ආයුබෝවන් කළු පහන බතික් අපේ බතික් ගැලරි YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපි බලමු බෙඩ්ඩයි වලින් කොහොමද බතික් සරමක් නිර්මාණය කරගන්නේ කියලා. සඳහා අපිට උවමනා වෙනවා RSM Blue කියන වැඩ්ඩයි වර්ගය, ඊළඟට පැරපින් ඉටි, caustic soda, hydro, soda ash කියන chemical. අපි අද සරමක් නිර්මාණය කරන්න යන්නේ සරමක වෙස්මුණක්. ඒ වෙස්මුණ නිර්මාණය කරන්න මේ ආකාරයට අපි කටුසටහනක් ඇඳ ගන්නවා. ඒ කටුසටහන ඇඳගන්නේ අපි ඉටි කිරීමේ පහසුව සඳහා. එතකොට අපිට ඊටම ලේසියෙන් ඉටි කරගන්න පුළුවන්. ඊළඟට අපි පැරපින් වැක්ස් ලාම්පු තෙල් ආධාරයෙන් හෝ ගෑස් ආධාරයෙන් ඇති ලිපක දමා අපි අවශ්‍ය පදම එනතුරු රත් කර ඒ පදමට අපි උණු කරගත යුතුයි. අවශ්‍ය පදමට දී කරගත් ඉටි මේ ආකාරයට අපි ටූල් එකක් ආධාරයෙන් අපිට අවශ්‍ය විදියට සුදු ඉතුරු කරගත යුතු තැන් සුදු ඉතුරු කර ගැනීමටත් වර්ණය තිබිය යුතු තැන් සුදු පැහැයෙන් ඉතුරු වෙන ආකාරයටත් අපි මේ ආකාරයට ඒ චිත්‍රය ඇඳගත යුතුයි. වර්ණ ගැන්වීමට අවශ්‍ය ප්‍රදේශ ඉතුරු කරලා අනිත් සියලුම ප්‍රදේශ ඉටි වලින් ආවරණය කරගත යුතුයි. ඒ ඉටි වලින් ආවරණය වෙන ප්‍රදේශ පමණයි සුදු පැහැයෙන් මේ රෙද්ද ඉතුරු වෙන්නේ. අනිත් සියල්ලම වර්ණ ගැන්වෙනවා. වර්ණ යෙදීමට අවශ්‍ය ඩයි මිශ්‍රණය හදාගන්න ආකාරය. මේ අපි caustic soda ග්‍රෑම් 40ක ප්‍රමාණය මේ වගේ භාජනයකට දාලා ඇල් වතුරෙන් අපි මේක දිය කරගන්න ඕන. උණු වතුරෙන් දිය කරන්නත් පුළුවන්. උණු වතුරට වඩා ඇල් වතුර තමයි මේක සාර්ථක. නැත්නම් උණු වතුරේදී අපිට මේ ඩයි ශ්‍රාන්දනය වැඩි වෙනවා. ඊට පස්සේ මේ අපි දාන්නේ අපි RSM Blue කියන වැඩ්ඩයි වර්ගය. ඒක අපි උණු වතුරෙන් මේ වගේ භාජනයකට දාලා හොඳින් කලසා ගත යුතුයි. මේ හොඳට මේක දී වෙන හොඳටම දී කරගත යුතුයි. ඒ දී කරාට පස්සේ මේ යොදන්නේ අපි soda ash කියන chemical එක. ඒක ග්‍රෑම් 20ක වගේ ප්‍රමාණයක් අපි මේ සඳහා භාවිතා කරනවා. ඒක දාලා හොඳින් මේ ආකාරයට හොඳින්ම කවලම් කරගත්ත යුතුයි. එතකොට අර දිය වෙන්න ඕන. මේ යොදන්නේ අපි හයිඩ්‍රෝ කියන chemical එක. මේක අපි ග්‍රෑම් 80ක් මේකෙන් පාවිච්චි කරනවා. ඒකත් අර ඩයි මිශ්‍රණය තුරම දාලා හොඳටම කවලම් මේ සියලුම කැටි නැති වෙන තුරු කවලම් කරගත යුතුයි. මේ වගේකින් කවලම් කරගත්තාම ඊට පස්සේ අපි අර හදලා පැත්තකින් තිබ්බ caustic soda ප්‍රමාණය මේකට දානවා. ඒකට දාලා ආයි නැවත හොඳට කවලම් කරගන්නවා. හොඳින් කවලම් කරගත යුතුයි මේ ඩයි සහ සියලු කෙමිකල් මිශ්‍ර වෙන විදිහට. මේ වගේ ඊට පස්සේ මේ කරන්නේ අපිට වතුර ලීටර් 4කට 5කට පමණ මේ වගේ භාජනයකට දාලා මේ බාත් එකකට හරි භාජනයකට හරි දාලා ඩයි එක නැවත අර වතුරත් එක්ක හොඳින් කලතාගත යුතුයි. මේ වගේ හොඳටම කවලම් කරාට පස්සේ
ඊට පස්සේ අපි රෙද්ද කොනක ඉඳලා හොඳින් අත ගගා මේ වගේ හරියටම ඩයි එක රෙද්දට හොඳට අල්ලන්න අත ගගා මේ වගේ ඩයි බාත් එක ඇතුළට ක්‍රමයෙන් අපි ගන්නවා. එතකොට තමයි ඩයි එකේ අර පුල්ලි හැදෙන්නේ නැතුව ගානට ඩයි එක වැටෙනවා. මේ ආකාරයට ඩයි එක විනාඩි 10ක් 15ක් පමණ ආකාරයට මේ බාත් එකේ අත ගාමින් තියාගත යුතුයි. එතකොට තමයි ඩයි එක අර පළුදුණු හිට මොනවත් පැල්ලන් නොහිට හරියටම වැටෙනවා. දමාගත් අපි ටිකල සරම ඊට පස්සේ වැලක ආධාරයෙන් මේ වගේ ඉල්ලලා ඩයි දිය බේරෙන්න ඇරලා ඊට පස්සේ විනාඩි 20ක් පමණ විනාඩි 20ක් විතර පමණ කාලයකින් අපිට මේක ඉටි අරගන්න කාරණය කරගන්න පුළුවන්. අපි බලමු ඉටි ඉවත් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි ඩයි දමාගත් රෙද්ද විනාඩි 20කට විතර පමණ පස්සේ මේ වගේ ඇල්ලතුරින් හොදනවා. හොදලා ඒක දිය බේරන්න ආරනවා. ඊට පස්සේ සබන් කුඩු එක් කරගන්නවා මේ වගේ නටන වතුරයකට. දැන් මේ අපි කරන්නේ ඉටි නටන වතුරේකදී ඉටි ඉවත් කර ගැනීම. ඊට හොඳට ඉටි ඉවත් කරගත්තට පස්සේ අවසන් නිර්මාණය තමයි මේ ඔබ දකින්නේ. අපගේ බතික් නිර්මාණයන් නිර්මාණ වන ආකාරය දිගටම නැරඹීම සඳහා අපේ බතික් ගැලරි YouTube channel subscribe කරලා තියාගන්න කියලා අපි ඔබලගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. අප විසින් නිර්මාණය කරන ලද බතික් නිර්මාණයන් මිලදී ගැනීම සහ වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා අපගේ කළු පහන බතික් Facebook පිටුව හා සම්බන්ධ වෙමින් ඔබගෙන් ඉතා ආදරණීය ඉල්ලා සිටිනවා.